හෝටල්ලගේ ඉන්න පුළුවන්ද මේ ගැන පොඩ්ඩක් කතා කරන්න කියලා හිතුවා. කොරියානු එක්සෑම් එකට පෙනී ඉඳලා වා අවුරුද්දක් විතර කට්ට ගාලා කොහමාරි කොරියාවට එනවා. ඊට පස්සේ කවුරු හරි කෙනෙක් කියනවා මේ වගේ පඩියක් වාට ගන්න පුළුවන් කොරියාවේ, කොරියාවට ගෙන්නපු කම්පැනියේ මොකක් හරි ප්‍රශ්නයක් අල්ලගෙන වෙන කම්පැනියකට යන්න හදනවා. ඊසවන් කෝ වීසා එකත් විශාල වශයෙන් මේ දේශකයන් ලබා දෙනවා. AIIP ලෙවල් ටෙක්ස්ට් එක ලියලා සාහිතොන්නා ඊදංගේ සම්දංගේ සාදංගේ කියලා තියෙනවා. ටෙක් ලෙවල් හතරක්. මේ හතර පාස්සුන් තුන හරි හතර හරි කම්ප්ලීට් කරොත් විතරයි F2R වගේ වීසා එකට යන්න පුළුවන් වෙන්නේ. ඊසවන් කෝ කියන වීසා එකට යන්න වෙන්නේ. දැන් එතකොට මේවත් නැතුව ඊසවන් කෝ වීසා එක ඉස්සරහට E9 වීසා තියෙන කට්ටියට ගහ ගන්න පුළුවන් වෙයි. එතකොට අවුරුදු හතර කියන එක අවුරුදු දෙක වෙයි. ඊට පස්සේ නිකම්ම ගහලා දෙයි. ඉතින් මේ වගේ විදේශිකයන් වෙනුවෙන් මේ වීසා ක්‍රමය ලිහිල් කරන්නේ අපේම හොඳට කියලා අපි ගත්තට මේක ඔයාලගේ අවශ්‍යතාවයන් වෙනුවෙන් ඔයාලගේ යොදා ගත්තා නම් මොකක් හරි අරමුණක් වෙන්නේ මේ කොරියාවේ තුල සාර්ථක යම් ලයිෆ් එකක් ගෙවන්නත් පුළුවන්. ඒ වගේම ලංකාවේ යම් දෙයක් කරගන්නත් පුළුවන්. එතකොට ඔයාලා මේ අවුරුදු 23 කොරියාවට එනවනම් ඔයාලා ප්‍රධාන වශයෙන්ම ටාගට් එකක් හදාගන්න ඕනේ. මම 23 කොරියාවට ආවේ. ඉතින් ප්‍රධාන වශයෙන් ඔය ගෙවල් වලට සල්ලි දාලා බැංකු පොත්වල ඉතුරු කරනට වැඩි දෙයක් කරන්න පුළුවන් මොකක් හරි ව්‍යාපාරයක් බිස්නස් එකක් සාර්ථක ක්‍රමයකට හදාගත්තා. එතකොට කොරියාවේ සමාජ ක්‍රමයේ මේ ලොකු තරංකාරී රටක් වුණාට කොරියාව, කොරියාවේ ඇතුළත් කොරියානු ජනතාව අතරත් ප්‍රශ්න ගොඩක් තියෙනවා. මොකද කොරියාවේ ජනග්‍රහණය එන්න අඩු වගේකට යනවා. මොකද වසර තුළ දරුවන් බිහි කරන ප්‍රමාණය කොරියානු ජනතාවන් අතර දරු උපත් ප්‍රමාණය අඩු වෙලා තියෙනවා. එතකොට කොරියානුවන් විවාහ වුණාට දැන් විශාල ප්‍රමාණයක් ළමයි හදන්නේ නැහැ. විවාහ වුණාට ඉක්මනින් කසාද වෙනවා, සමහරු තනිව ඉන්න උත්සාහ කරනවා. එතකොට තරුණය විවාහය කල් ගිහිල්ලා වයස්ගත වෙලා ඔවුන් තනිව ඉන්න උත්සාහ කරනවා. ඉතින් මෙහෙම ඉන්න පිරිස් කොරියාවේ වැඩි වෙලා තියෙනවා. එතකොට කසාද බැන්දත් ළමයි හදන ප්‍රමාණය අඩු වෙලා තියෙනවා. ඒ කියන්නේ දකින්න නැති කොරියාවේ සුමෝචා කියලා තියෙනවා කරත්තයක්. ඒ කරත්තවල ළමයි දාංගිය පෙවගේ දැන් යන්නේ බල්ලෝ. බලු පැටව තමයි වගේ දාන් යන්නේ. එතකොට ළමෙක්ව දාන් යන්න තියෙන අර මේ යුමෝචයිකක බලු පැටියක් තමයි යන්නේ. එතකොට මේ වගේ තත්ත්වයක දැන් කොරියාවේ තමයි හදන්න ඇති ප්‍රශ්නේ ගොඩක් වුණත් තියෙනවා. මේ කම්පැනි වල ඇස්ගත කොරියානු තමයි වැඩ කරන්නේ ගොඩක් වෙලාවට. අපි වගේ විදේශිකයන් වැඩ කරන කම්පැනි වල චිච්චන් වල ඔයාලාගේ කම්පැනි වල ගොඩක් බහුතරයක් බලපුවහම ඉන්නේ අවුරුදු 40-50 පැනපු වයස්ගත කොරියානුවන් තමයි වැඩ කරන්නේ. තරුණ ප්‍රජාව මේවට යොමු වෙලා නැහැ. කොරියානුවන්ගේ සමාජීය වශයෙන් ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙනවා මේක ඉස්සරහට ශ්‍රමණ බලකායට. ඒ වගේම තමයි මේ නිසා තමයි මේ කොරියානුවට එන අපි වගේ විදේශිකයන්ට මේ E7 කෝ කියන වීසා එක ලිහිල් කරලා ගොඩක් දෙනාට මේක ගහගන්න පුළුවන් වෙන විදිහ මම හිතන්නේ මේ අවුරුද්දේ 35,000කට ලක්ෂයකට වැඩි ප්‍රමාණයක් මේ E7 කෝ වීසා එක දෙනවා. එතකොට මේ E7 කෝ වීසා එකේ ඉඳලා වසර දෙකක් යනකම් අපිට කම්පැනි මාරු කරන්න බෑ. එතකොට ඒකේ ඉන්න වෙනවා. ඔයා මොන කම්පැනි මොන පස්සේ තිබ්බත් පඩි දුන්නේ නැතත් ඔයාට කම්පේන් දාන්න බෑ කම්පැනියෙන් යන්න කියලා. කම්පැනිේ වැහුණොත් ඔයාට ඔප්ෂන් එකක් තියෙනවා වෙන කම්පැනිකට යන්න. ඒවත් ගොඩක් සංකීර්ණයි. එතකොට මේක හදලා තියෙන තනිකරම මේ අපිට වාසි වෙන විදිහට නෙමෙයි කොරියාවේ කම්පැනි වලට වාසි වෙන විදිහට තමයි මේ E7 කෝ වීසා එක හදලා දීලා තියෙන්නේ. එතකොට මේ වීසා එකේ E7 කෝ වීසා එකේ අවුරුදු දෙකක් පිටියන් පස්සේ ඔයාට පුළුවන් කම්පැනියකට මාරු වෙන්න. ඊට පස්සේ E7 කෝ වීසා එකේ අවුරුදු 5ක් හිටියොත් ඔයාට පුළුවන් F299 කියන වීසා එකට ඉල්ලුම් කරන්න. ඊට පස්සේ ඔයාගේ භාෂා දැනුම තවත් වර්ධනය කරගෙන F5 වගේ අර්ධපුරවැසි භාවය සහිත වීසා එකට ඇතුල් කරන්න පුළුවන්. මේ ඉස්සරහට මේ පත් වෙලා ඉන්න ජනාධිපතිවරයා සමහර විට පුරවැසි භාවය දක්වා යන්න අවස්ථාව ලබා දෙන්න පුළුවන් මේ තියෙන පටවිටාවත් එක්ක. මොකද කොරියානු වන්ගේ ශ්‍රම බලකායට කොරියානු වන්ගේ
යුරෝපීය රැකියාවලට ඇරෙන්න අපිට මේ වගේ කම්පැනි වලින් වීසා ලිහිල් කරලා පුරවැසිභාවය දක්වා යන්න අවස්ථාවක් සැලසෙන්න පුළුවන්. පුරවැසිභාවය නම් ලබා ගන්න ඉතර ලේසි වෙන එකක් නෑ. නමුත් කොරියාව තුල රැඳී ඉඳලා දීර්ඝකාලීනව වැඩ කරන්න ලොකු අවස්ථාවක් හම්බ වෙනවා. ඒක ඔයාලා කරන්න ඕන ප්‍රධානම දේ තමයි කොරියාවට ආපු දවසේ ඉඳලා ඔයාලා ටාගට් එකක් හදා ගන්න ඕනේ. කාමරේටම වෙලා ඉඳලා ඒකාකාරී විදියට හිටියොත් ඔයාගේ මානසිකත්වයටත් ඒක හොඳ නෑ. ඒක නිසා ගොඩක් අපි අහන්න ලැබුණ නිවුස් වල පෞද්ගලික කාලේ අපි දැක්ක සියලු විනාශා ගැනීම කාන්තාවන්ට අහුවෙලා පෙම්වතියන්ගේ ප්‍රශ්න නිසා වෙනත්නම් ගෙදර මොකක් හරි ප්‍රශ්න නිසා මේ සූදුවට අහුවෙලා ඉතින් මේ වගේ අපි සූදුවක් කියලා කියන්නේ මොකක්ද ඒකෙන් අපි මුදලක් තැන්පත් කරනවා වැඩි මුදලක් උපයා ගන්න. අපි සූදුවකින් කවදාවත් අපිට සාර්ථකත්වයක් ලබන්න වෙන්නේ නැහැ. කවදා හරි දවසක ඒකෙන් විනාශයක් වෙනවා නිසා කවදාවත් මුදලක් ඉතිරි කර ගන්න හම්බෙන්නේ නැහැ. ඒ නිසා අපි පුළුවන් තරම් කරන්න ඕනේ අපේ සාර්ථකත්වය අපේ මහන්සියෙන් දෙයක් දක්ෂතාවෙන් දෙයක් ලබා ගත්තොත් මිසක් කවදාවත් කොරියාවට ඇවිල්ලා ඉක්ම මුදලක් ලබා ගන්න ට්‍රයි කරන්න එපා. එහෙම ගියපු ගොඩක් අයට කවදාවත් හරි ගිහිල්ලා නැහැ. වර දිනවම කවදා හරි දවසක යම් මුදලකින් සෑහීම කොටවත් වෙන්න පුළුවන් වෙන්න පුළුවන්. ඒවා තාවකාලිකයි. ඔයාට ඒකේ ඇඩික් කොච්චර ඇඩික් වෙනවද කියලා කියනවා මාවත් දන්නේ නැහැ. ඔයාගේ ශරීරය ඉවර වෙනකන්. මොකද එහෙම නැති වෙලා සියදිවි නසා ගන්න තත්ත්වයට අවුරුදු ගාණක් කොරියාව ඉඳලා ලංකාවට ගිහිල්ලා එහෙම සියදිවි නසා ගත්ත අයත් ඉන්නවා. මෙහෙදි සියදිවි නසා ගත්ත අයත් ඉන්නවා. ඒ නිසා ඒ වගේම තමයි තවත් කාරණයක් මේ කොරියාවේ ආතල් එකේ හින්න පුළුවන් සල්ලි හම්බෙනවා නම් කාලා දීලා ඉන්න පුළුවන්. නමුත් ප්‍රධානම දේ තමන්ගේ සෞඛ්‍ය ආරක්ෂාව ගැන බලන්න ඕනේ. ලංකාවට ගිහිල්ලා තමන් මොනවද කරන්න කියලා ඒව ගැන හිතන්න ඕනේ. ඒ වගේම පවුලේ අම්මා තාත්තා ගැන හොයලා බලන්න ඕනේ. ඔයා මේ කොරියාවට පාස්පෝර්ට් එකක් හදාගෙන විභාගයක් තියලා මෙහේ ඇග්‍රීමන්ට් එකට ඇවිල්ලා අවුරුදු 3ක් වැඩ කරලා මේකේ යම් මුදලක් උපයා ගත්තා කියලා ඔයාගේ ජීවිතය හදා ගන්න බෑ. ඔබද කොරියාවේ වැඩ කරන අයගේ තවත් ප්‍රධානම ප්‍රශ්නේ තමයි සෞඛ්‍ය තත්ත්වය. සෞඛ්‍ය තත්ත්වය තාම පිරියලා තියෙනවා. හැමදාම ද්‍රව්‍ය භාවිත කරන්න කියොත් ඒක සෝජු සිගරට් වගේ දේවල් අපුවර තිබ්බ කියලා වැඩි පාවිච්චි කරන්න ගියාම තමන්ගේ සෞඛ්‍ය තත්ත්වය දන්නේ නැතිව පිරියනවා. මොකද මේවා ගැන ඔයාලා උනන්දුව වැඩ කරන්න ඕනේ. මොකද අපි කොරියාව දෙන්න සල්ලි හම්බ කරන්න සල්ලි හම්බ කරගෙන සෞඛ්‍ය ආරක්ෂිතව ලංකාවට ගිහිල්ලා තව කාලයක් තමන්ගේ මූලයත් එක්ක ජීවත් වෙන්න තමයි උත්සාහ කරන්නේ. එතකොට කොරියාවට ඇවිල්ලා සල්ලි විතරක් හොයාගෙන තමන්ගේ සෞඛ්‍ය තත්ත්වය පිරිහිලා මෙහෙදිව මැරලා ගියොත් ඒකේ කිසිම සාර්ථකත්වයක් නැහැ. පිළිකා හැදිලා නිදන් අතරෝග හදාගෙන ලංකාවට ගියොත් එහෙම තමන්ගේ ඒ බලාපොරොත්තු අරමුණු කිසිම දෙයක් ඉටු කරගන්න හම්බෙන්නේ නැහැ. අනිවාර්යයෙන් හීනයක් බවට පත් වෙලා යනවා. දියුණු රටක් කියලා අපිට පිටතින් පෙන්වුනට මේ රටෙත් ගොඩක් සංකීර්ණ ප්‍රශ්න කොරියානු ජනතාව අතරත් තියෙනවා. මොකද දැන් ඔයාලා E74 වීසා එකක් අරගෙන ඔයාගේ වයිෆ් වාරි ගෙන ගත්තන් පස්සේ වයිෆ්ට වැඩ කරන්න බෑනේ. එතකොට F2R වගේ වීසා එකකට තමයි වයිෆ්ට වැඩ කරන්න පුළුවන්නේ. ඔයාලා පුළුවන් තරම් ඔයාගේ වයිෆ්ට අනිවාර්යෙන් මේ E74 වීසා එක ගහගත්තත් වයිෆ්ට යම් උපීය හැකියාවක් හදාගන්න තත්ත්වයට පත් කරන්න. මොකද නැත්නම් මෙහෙ ඇවිල්ලා නිකන් දෙන්නම කාමරේට කොටු වෙලා ජොබ් එකක් කරලා ඔයා වැඩ කරලා යනවා වයිෆ් එක පැත්තකටලා ඉන්නවා. ඒ නිසා මේ යම් සාර්ථකත්වයක් හදාගන්න බලන්න. මොකද මේ වයිෆ් ගෙන්න ගත්තා කියලා වයිෆ්ට කන්න දීලා මෙහෙ සාර්ථක පෞල් ජීවිතයක් ගෙවන්න බෑ. මොකද අපි වගේ දුප්පත් රටකින් මෙහෙට ඇවිල්ලා අපි මෙහෙ එක පඩියකින් දෙන්න කැපෙනවා කියන එක ඉච්චරම සාර්ථක නෑ. ලං කිසිම ඉතුරුවක් කරගන්න හම්බෙන්නේ නෑ. ඒ නිසා සාර්ථකත්වයක් මෙහෙ වුණත් කමන්නේ. යම් සාර්ථකත්වයක් ව්‍යාපාරයක් පටන් ගන්න පුළුවන් නම් ඒවට ඕන තරම් ක්‍රම තියෙනවා. මෙහෙ හතෝන් එකට ගිහින් මොකක් හරි ලයිසන් ගන්න ගන්න පුළුවන් නම් මොකක් හරි වෘත්තීය භාවයකට සම්බන්ධ අංශයකින් ඒකත් ලොකු චාන්ස් එකක් වෙනවා ඔයාගේ කොරියානු ජීවිතයේ ලයිෆ් එක සාර්ථක කරගන්න. ඒක කාරණා ටික මතක තියාගෙන කොරියාවේ වාගේ ලයිෆ් එක ගෙනියවුවොත් එහෙම වාට කොරියාවේ සාර්ථක ලයිෆ් එකක් ගෙවන්න පුළුවන් වෙයි. වාගේ ටාගට් වලට යන්න පුළුවන් වෙයි. ඒ නිසා ඒ දෙත් මතක තියාගෙන කොරියාවේ ජීවිතේ ලස්සනට විඳින්න.